තමන්ට කිසිවක් නෙවෙයි. අපි ගම්මු ආදර්ශය මෙතනින් අපට කිසිවක් නෙවෙයි. අපි කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නෑ පෞද්ගලිකව අපට කිසිවක් නෙවෙයි. අපි ලෑස්ති මේ පක්ෂේ හදන්න කැප කරා වගේම මේ රට හදන්න ඒ කැපකිරීම කරන අපට පුළුවන්. අපි ඒ නිසා හොඳ රටක් වෙනුවෙන් රට හදන්න කැප කරන්න මහන්සි වෙන්න අපට පුළුවන්. අනේ ආදර්ශය අපි ලෑස්ති 1971 ගන්න. ඒක අරගෙන අපි මේ රට ගොඩනගන්න කලින් වගේම මහන්සි වෙනවා, කැපකිරීම කරනවා, පරිත්‍යාගම් කරලා අපි අපේ හීනය, අපේ හදවතේ තිබිච්ච හීනය 1971 සහෝදරයෝ දී පුදනකොට ඔවුන්ගේ හදවතේ තිබිච්ච හීනය, ඔවුන් මිය යන මොහොතේ කෑ ගහලා කිව්ව ප්‍රාර්ථනාව, ඔවුන්ගේ හදවතේ තිබිච්ච බලාපොරොත්තුව අපි අපේ දෑත් වලින් ඉටු කරනවා. ඒ වෙනුවෙන් අපට කළ හැකි හැම කැපකිරීමක්ම කරන අපි ලෑස්ති, පරිත්‍යාගයට අපි ලෑස්ති, සටන් කරන අපි ලෑස්ති. අපි පසුබසින්නේ නෑ, අපි ආපහු හැරෙන්නේ නෑ. මේ අපි පටන් ගත්ත දේශපාලන ගමන අපි ජයග්‍රහණය කරා ඉස්සරහට යනවා කියන අධිෂ්ඨානයෙන් යුතුව අපි හැමදෙනාම එකා වගේ වැඩ කරන්න ඕන. තමන්ට කිසිවක් බලාපොරොත්තු නොවී වැඩ කිරීමේ ආදර්ශය, සමාජයක් වෙනුවෙන් වැඩ කිරීමේ ආදර්ශය ලබා දීලා සමාජගත කරලා මේ සමාජය ආත්මාර්ථකාමීත්වයෙන් මුදවලා මේ සමාජය සැබෑ මිනිසුන් ජීවත් වෙන මානවවාදී සමාජයක්, සමාජ ගුණධර්ම සහිත සමාජයක් බවට පත් කරන්න අපි ඔක්කොම එකට වැඩ කරන්න ඕනකම තියෙනවා. ගමන යන මග තිබේ හෙළිවී අධිරදේ මර ගී ගැයද්දී සටන මොට කොට නවත්වන්නට ඇතැම් අය මග අවුරවද්දී ගැයන නිවහල් ගීතිකාවෙන් සහස් දන කළ පිබිදෙද්දී බුරන බල්ලන් නොය බුරද්දන් සොයුරා අපි යමු පෙරට එද්දී. ඔව් ආදරණීය සහෝදරනි සහෝදරියනි, අපි හැමදෙනාම මේ ජයග්‍රහණය වෙනුවෙන් ඉස්සරහට යමු. ජයග්‍රහණය සඳහා සටන් කරමු.